ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ නාලිකාවට එකතුණු යාළුවෝ හැමෝම ඔන්න අදත් මම ඔයාලට නොමිලේ මුදල් earn කරන්න පුළුවන් සයිට් එකක් අරගෙන ආවා. අද මේ යාළුවනේ මම අරන් ආපු සයිට් එක රුසියන් සයිට් එකක්. මේකෙන් ඔයාලට රූබල් කියන කරන්සිය earn කරන්න පුළුවන් හරිම ලේසියෙන්. මේක ඔටෝ මයින් වෙන ඇප් එකක්. බලන්න යාළුවනේ මේකේ හරිම ලේසියෙන් මෙන්න මේ විදිහට පුදුම ස්පීඩ් එකකට ඔටෝ මයින් වෙනවා. ඔයාලට ලේසියෙන්ම ඔයාලට පුළුවන් මේක ඔයාගේ පේයර් account එකට withdraw කරගන්න. මම withdraw කරන විදිහ ඔයාලට පෙන්නන්න යාළුවනේ හරිම ලේසියෙන් ඔයාලට පුළුවන් ඔයාලට පේයර් account එකක් නැත්නම් ඔයා පේයර් account එක අනිවාර්යෙන් හදාගන්න. පේයර් account එක හදාගන්න අනිවාර්යෙන් පේයර් account එකේ මෙතන ඔයාලට පේයර් account එකේ ඔයාලට address එක මෙන්න මෙතෙන්ට ඔයාලට දෙන්න තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ account ID එක ඔතෙන්ට copy කරන්න තියෙන account ID එක ලේසියෙන්ම copy කරාට පස්සේ අපිට ඔය මයින් වෙන සල්ලි ඔයාලට ඩොලර් එකක් වෙනකොට withdraw කරගන්න පුළුවන්. රූබල් එකක් වගේ වෙනකොට ඔයාලට withdraw කරගන්න පුළුවන් හරිම ලේසියෙන්. මේ 10ක් 15ක් එකතු කරන්න දෙයක් නැහැ. ඒගොල්ලෝ එකක් වුණත් මේක withdraw කරගන්න දෙනවා අපිට. ඔයාලට ලේසියෙන්ම පේයර් එකට ඔයාගේ withdraw කරනවා. ඔයාලට මේ සල්ලි ඔයාගේ බැංකුවට ලේසියෙන්ම transfer කරගන්න පුළුවන්. ගොඩක් එකතු කරාට පස්සේ මේ තව ඉස්සරහට මේකෙදී තව අපිට ඔෆර් ලබා දෙයි කියලා හිතනවා. මේ හොඳ සයිට් එකක් මේගොල්ලන්ගේ. මේවත් මේක ඊයේ තමයි මේ සෙට් කරගත්තේ යාළුවනේ. හරිම ලේසියෙන් වැඩේ කරගන්න පුළුවන්. ඔයාලට log වෙන්න තියෙන්නේ ඔයාගේ pay account එකේ account ID එක ඔතෙන්ට ගහන තියෙන account ID එක ඔතන ගහුවට පස්සේ ඒගොල්ලෝ ඔටෝම අපේ pay account එකට මුදල් transfer කරනවා. බලන්න යාළුවනේ මම මේ ගන්න ටික ඔයාලට මම පෙන්නන්නම්. මම මෙතනින් මේ මයින් වෙලා තියෙන ටික මම ඔයාලට මේ වගේ wallet එකට අරන් පෙන්නන්නම්. මේ බලන්න 70ක් තිබුණේ 88ක් වෙලා තියෙනවා. බලන්න මේක අත්දැක බලන්න යාළුවනේ හරිම සරලයි. ලේසියෙන්ම කරගන්න පුළුවන්.